කට්ටිය මොකද වෙන්නේ, මම හිතනවා හොඳින් ඇති කියලා. මේ ගැන ගොඩක් කට්ටිය මට රික්වෙස්ට් කරලා තිබ්බා කොහොමද ෆෝන් එකෙන් අපි නොමිලේ බලන්නේ කියලා. ඉතින් ඒ අයට තමයි අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන පොඩි දෙයක් මතක් කරනවා, අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා. මොකද අද ලයික් එකෙන් තමයි මේ වීඩියෝ එක වෙන කෙනෙක්ට පෙන්නන්නේ. එහෙනම් යන් අපි අද වීඩියෝ එකට. මුලින්ම කරන්න ඕන ඔයා Android phone එකක් පාවිච්චි කරනවා නම් Google Play Store එකට යන්න, Apple phone එකක් පාවිච්චි කරනවා නම් App Store එකට යන්න, search bar එකේ search කරන්න Pio Mobile කියලා. ඉතින් මේ app එක පාවිච්චි කරන්න ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් Mobitel SIM එකක් ඕනේ. මොකද ඔයා මේක ඉස්සරහට ගියාට පස්සේ මේකේ Mobitel SIM එකට තමයි access හම්බ වෙන්නේ. ඉතින් මේක සරලවම setup කරන්න තියෙන ඔයගොල්ලන්ගේ phone number එක දීලා ඒ ටික එහෙම දීලා මේකේ profile එකක් හදාගන්න. profile එකක් හදාගෙන app එක ඇතුළට ගිය ගමන්ම ඔයාලට පෙන්නයි මෙතන LPL එක free දෙනවා කියලා මෙන්න මේ වගේ banner එකක් තියෙනවා. ඉතින් මේ banner එකේ ඔයාලට තියෙන්නේ Watch Now කියන එක ඔබන. Watch Now කියන එක එබුවට පස්සේ ඒ වෙලාවට තියෙන මැච් එක ඔයාලට ෆ්‍රී ලයිව් බලන්න පුළුවන්. මම මේ කියපු විදිහට පුළුවන් ඔයගොල්ලන්ට ෆ්‍රී LPL බලන්න. මේකෙදි කියන්න ඕනේ ඔයා Mobitel SIM එකෙන් මේක සෙටප් කරගෙන ඔයාගේ ෆෝන් එකේ Mobitel SIM එකක්ම තියෙන්න ඕනේ නෑ මේ මැච් ටික බලන්න. ඔයාට පුළුවන් වෙන කනෙක්ෂන් එකක් වුණත් භාවිතා කරලා මේ මැච් ටික බලන්න. ඉතින් මේකෙදි ඔයගොල්ලන්ට කිසිම ගාස්තුවක් යන්නේ නෑ. ගාස්තුවකට යන්නේ ඔයගොල්ලන්ගෙන් ඩේටා ගාස්තුව විතරයි. ඉතින් මේක බලන්න අනිවාර්යයෙන්ම ඩේටා ඕනේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ඔයා මොන ඇප් එක පාවිච්චි කරත් TV බලන හෝ වෙන ක්‍රිකට් මැච් බලන ඇප් එක පාවිච්චි කරනවා නම් ඔයා ඒ පැකේජ් එකට සල්ලි ගෙවලා අනිවාර්යයෙන්ම ඔයා ඔයාගේ ඩේටා වලින් තමයි ඒ දේවල් බලන්න ඕනේ. ඉතින් මේකේ ඔයගොල්ලන්ගේ කිසිම පැකේජ් එකක්වත් කිසිම දෙයක් ඔයගොල්ලන්ට ගහන්න දෙයක් නෑ. ඔයගොල්ලන්ට තියෙන්නේ කෙලින්ම ඇප් එක දාගෙන මොබිටෙල් සිම් එකකින් ඇක්සස් දීලා ඔයාගේ වෙන ඕනෑම කනෙක්ෂන් එකකින් ඇප් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඩේටා ටිකක් වැය කරගෙන මේ LPL බලන්න. ඇඩ් එකක්වත් ප්ලේ වෙන්නේ නැතුව කිසිම දෙයක් නැතුව ඔයගොල්ලන්ට ෆ්‍රී බලන්න තියෙන එකම ඔප්ෂන් එක තමයි මේ මම අද කියපු විදිය. ඉතින් මොකද YouTube ශ්‍රී ලංකා ක්‍රිකට් චැනල් එකෙන්වත් ඔයගොල්ලන්ට ලයිව් දෙන්නේ නෑ. ඉතින් කලින් නම් ලයිව් දුන්නා ශ්‍රී ලංකා ක්‍රිකට් එකෙන්. ඉතින් මේ පාර එහෙම එකක් නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක මොනවා හරි දෙයක් ඔයා ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක මොනවා හරි දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම වෙන කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ ලයික් එකක් දාලා යන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.